second mission. ඔබ දන්නවා ඇත් පවුරේ ඇතුන් ආයෝජනය කරන්නේ ඔවුන්ගේම පෞද්ගලික ධනය මිසක් වෙන කාගෙන්වත් දෙන මුල්‍ය පරිත්‍යාග නොවේ. ඒ තමයි අපේ ඇතුන්ගේ විශේෂත්වය. ඇත් පවුරේ මීළඟ සමාජ ව්‍යවසායකයා. අජිත් ප්‍රියංක කුරුණෑගල කවුරෙන් අවසරයි මගේ නම අජිත් ප්‍රියංක දැනට අලව්ව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අනුයුක්තව සමෘද්ධි සංවර්ධන නිලධාරියෙක් වශයෙන් සේවය කරනවා මගේ නිර්මාණයේ නව නිර්මාණයක් ඉලෙක්ට්‍රොනික ආරක්ෂක පද්ධතියක් ඒකේ විශේෂත්වය වෙන්නේ හොරෙකු යම් ස්ථානයක ඇතුල් ස්ථානයකට ඇතුළා මිනිස් ජීවිතයකට සර්ජනය කරන විට ඒ ඇතුළ බලහත්කාරයෙන් ඇතුළ වෙච්ච පුද්ගලයාට වාචිකව අවවාදයක් කරනවා මේ වැඩේ තවදුරටත් කරන්න එපා ඔබ දැනටවත් ආරක්ෂක අංශවලට ඔබ කොටුවි අවසන් කියලා වාචික අවවාදයක් කරන්නේ ඒත් එක්කම ස්වයංක්‍රීය පණිවිඩය වෙනවා ඒ ආරක්ෂක අංශවලට සහ මේ ගොඩනැගිල්ලෙන් පිටත ඉන්න සියලුම පුද්ගලව දැනගන්නවා මෙතන යම් තර්ජනයක් හානියක් වෙන්න තියෙන බව ඒ අවස්ථාවේදී හොරා බලහත්කාරයෙන් තැනට ඇතුළත් පුද්ගලයා ගේ මානසික ඒකාග්‍රතාවයේ බිඳ බිඳලා යන වැඩේ කරන්න තවදුරටත් මේ වැඩේ කරන්න බැරි තත්ත්වයට පත් වෙනවා මොකද දැනගන්නවා මේ ආරක්ෂක අංශවල දැනටවත් මේ පණිවිඩය ගිහින් තියෙන්නේ මේ කියන පණිවිඩේ මම මගේ නව නිර්මාණ ඒකයි මේක වාහන වලටත් යොදා ගන්න පුළුවන් ගොඩනැගිලි බැංකු වැනි ඕනම ආයතන ඉන්වෙස්ට් වැනි ඕනම ආයතනකට යොදා ගන්න පුළුවන් ඒ වැඩි දියුණු කර ගැනීමට ඔබතුමාලාගෙන් ආයෝජන බලාපොරොත්තු වෙනවා මම ලක්ෂ පහක පමණ ආයෝජනයක් බලාපොරොත්තු වෙනවා ඒ වෙනුවෙන් 120ක කොටස් ලබා දීමට එකඟ වෙනවා සම්පත් බැංකුවේ බලගැන්වීමෙන් ඔබ වෙත ගෙන එන ඇත් පවුර දෙවැනි ක්‍රියාන්විතයේ සහයෝගිතා අනුග්‍රහය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් කෝපරේෂන් සහ සම අනුග්‍රහය හොරයිසන් සමූහ ව්‍යාපාරය දැන් ඔබතුමා කියන්නේ මේකේ මේ සමාජයට වෙනස් බලපෑම් පිළිබඳ මේකේ සර් මේ යම් ස්ථානයකට බලහත්කාරකම සිද්ධ වෙනකොට ජීවිත තර්ජනයක් වෙන්දයක් කරන්න උත්සාහ කරනකොට ගොඩක් අවස්ථාවල වෙලා තියෙන්නේ බලහත්කාරයෙන් ඇතුළේ පුද්ගලයා දන්නේ නැහැ මෙතන මේ එයාට වෙන අනිසි බල එයාට නීතිමය පැත්තෙන් සිද්ධ වෙන අනිසි බලපෑම සම්බන්ධව මෙතනදී වාචික අවවාදයක් ලැබෙනවා දැනටමත් කොටුවේ අවසන් කියලා එතකොට කරන්න ආපු කාරණය සම්බන්ධව මානසික ඒකාග්‍රතාවය විඳලා ගිහිල්ලා යම් කලබලකාරී තත්ත්වයකට පත් වෙලා මේ සමාජ බලපෑම කියන්නේ මිනිසුන් ආරක්ෂා කිරීම කියන එක කටයුත්තක් කියන්නේ ජීවිත ආරක්ෂා කරගන්න අපිට පෙන්වන්න පුළුවන් ඔක්කො ක්‍රියාත්මක වෙන විදිහ පුළුවන් කොටස ක්‍රියාත්මක කරන්න පුළුවන් පුළුවන් සර් මේක සාමාන්‍යයෙන් ඔගුලන් වගේ තරුණ ළමයි හුඟක් දෙනෙක් මේවා කරනවා මේ බොහොම ප්‍රාථමික අවස්ථාව ඔබ සිටින නිසා දැන් ඔබ කිව්වා අර මට අවශ්‍යම කරන දේ අර චලනයෙන් මේක ක්‍රියාත්මක සිදු වෙන්නේ නැහැ ඒ කියන්නේ දැන් ඒක මේ අවස්ථාවෙත් වැඩ කරන්න දැන් මේ වගේ අවස්ථාවක තමයි ඒක වැඩ කරන්න ඕන ඒ වැඩ කරන්න ඕන වෙලාවේ වැඩ කරන්නේ නැහැ එහෙනම් මට මගේ හිතේ ඇති වෙනවා ඔබ ඉතාමත්ම ප්‍රාථමික අවස්ථාවේ ඉන්නේ නමුත් මේක ඔබ දියුණු කරගන්න මේක අවශ්‍ය දෙයක් කාලෝචිත දෙයක් මේක ඔබ දියුණු කරගන්න දියුණු කරගෙන ආයි දවසක පුළුවන් වුණොත් මේ ඇත් පවුරට එන්න ඒ දියුණු වෙච්ච දේ අරගෙන ඇදලා පෙන්නන්න මම හිතනවා එතකොට මම පුද්ගලිකව කැමති ආයෝජනිකයන් හැබැයි අද නෙමෙයි පුද්ගලිකව මම ඊට වඩා හුඟක් ගැඹුරට ගිය මෙහෙයුම් පද්ධති දැකලා තියෙන හින්දා මම මේකට ආයෝජනයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ නමුත් ඔබගේ නිර්මාණශීලීත්වයට සුබ පතනවා මටත් හිතෙනවා සමාජීය ප්‍රතිලාභ වැඩිය නෑ කියලා මේ ප්‍රොජෙක්ට් එකෙන් ව්‍යාපාරයෙන් ඒක නිසා මම ආයෝජනය කරන්න මේ මොහොතේ සුදුසු නැහැ සූදානම් නැහැ අජිත් මමත් ඉන්නේ පදනමෙමයි මම හිතනවා ඔබට අපි සුබ ප්‍රාර්ථනා කරනවා අතාරින්න එපා උත්සාහය
අජිත් ප්‍රියංක මහත්මයා හරි අපූර්ව නිර්මාණයක් ලබාදී ඉදිරිපත් කරේ ඇත් පවුරට. ඇතුන්ගේ ආයෝජනයේ නොලැබුණත් ඔබතුමා මේ සොර සතුරු බියෙන් අපේ රටේ මිනිස්සුන්ව බේර ගන්න තමයි ඔබතුමාගේ අදහස. කෙනෙක් ඇවිදිනකොට හොරෙක් ගේ ඇතුළට ඇවිල්ලා ඇවිදිනකොට ඒ චලනයේ තමයි හඳුනාගන්නේ යන්ත්‍රය. ඊට පස්සේ තමයි කෑ ගහලා කියන්නේ. ඒක හදාගන්න බැරි වුණේ මොකද? ෂණිකව පැන නගුණු තාක්ෂණික දෝෂයක්. නැත්තම් ඒක හදලා තිබුණා. හරලා නිමි බාලන්ටක් නිමි තත්ත්වයේ තියෙන බාලන්ටයක් ක්‍රියාකාරීත්වය 100%ක්ම තවර කරලා තියෙනවා. බොහොම හොඳයි. මෙහෙම කරමු. මේ වෙලාවේ ඇත් පවුර නරඹන ඔබෙන් සමහරක් අයටත් මේ ගැටලුව තියෙන්න පුළුවන්. සොර සතුරු බිය. ඔබ හිතනවා නම් මේක හොඳ නිර්මාණයක් නිෂ්පාදනයක් කියලා. ඔබට පුළුවන් අජිත් ප්‍රියංක මහත්මයත් එක්ක එකතු වෙලා ඔහුගේ මේ ව්‍යාපාරය දියුණු කරන්න සමාජ ව්‍යාපාරයක් හැටියට දියුණු කරන්න අවස්ථාව ලබා දෙන්න. අපිට කතා කරන්න. අපි අජිත් ප්‍රියංක මහත්මයව ඔබත් සමග සම්බන්ධ කරන්න. අජිත් ඔබට ජය.